හෙලෝ! අද අපි ෂෙයා කරන්නේ ලංකාවේ ලස්සන වෙව් එකක් තියෙන ඔයගොල්ලෝ යන්නම ඕන හයික් එකක් ගැන. මේක ඇත්තටම නගින්න අමාරු කන්දකුත් නෙමෙයි. ඒ තමයි Peacock Hills. මොනරගල කියලා මේකට කියනවා. අපි ගම්පල බස් ස්ටෑන්ඩ් එකට ඇවිල්ලා එතනින් දොරගල බස් එකේ යන්න ලෑස්ති වුණේ. ඒ වුණාට ඊළඟ බස් එකේ එන්න පැයක් විතර ඉන්න වෙන නිසා අපි පුස්සල්ලාව බස් එකේ ගිහින් පාර දෙක හන්දියෙන් බැස්සා. මෙතන ඉඳන් පයින් යන්නත් පුළුවන්. ඒ වුණාට ඒක දුරයි. අපේ වෙලාවට එදා ගමේ අයවයි හයික් යන අයවයි ගෙනියන වෑන් එකක් තිබුණා. ඒ වෑන් එකේ රියදුරු මහතාගේ දුරකථන අංකය අපි ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දැම්මා. අපි වෑන් එකේ ගිහින් දොරගල ටී ෆැක්ටරි එක ළඟින් බැහැලා එතනින් ඉඳන් අපේ හයික් එක පටන් ගත්තා. ඕගොල්ලෝ ප්‍රයිවට් වෙහිකල් එකක යනවා නම් කොත්මලේ සෑය පාරේ ඇවිල්ලා පයින් කැලේ ළඟටම වාහනේ එන්නත් පුළුවන්.
few moments later.